කොහොමද? ඔයාලා හොඳින් ඉන්නවා කියලා හිතනවා. ඉතින් ඔන්න අද නම් මම අරන් ආවේ රස කැවිල්ලක්. අවුරුදු කාලෙත් ළඟයින හින්දා අපි මේ දවස්වල කැවිලි තමයි වැඩිපුර හදන්න ඉගෙන ගන්න ඕනේ. ඉතින් මමත් දන්න රස කැවිල්ලක් ඔයාලා වෙනුවෙන් අරගෙන ආවා. මේකට කියන්නේ අල ටොෆී කියලා. අල දෝසි කියලාත් කියනවා. ඉතින් මේක රසවත් විදිහට ලේසි ක්‍රමයකට හදාගන්න හැටි අද අපි බලමු. මුලින්ම මම හොඳට තම්බ ගත්ත අල ග්‍රෑම් 400ක් අරන් තියෙනවා. ඒක අතේ පොඩි වෙන ප්‍රමාණයට ගන්න ඕනේ. ඊළඟට සීනි ග්‍රෑම් 500ක් අරන් තියෙනවා. කරද මුංගු කරල් 3ක් 4ක් 5ක් විතර වගේ හොඳට පොඩි කරලා අරගෙන තියෙනවා. ඒ වගේම තේ හැන්දක් වැනිලා සහ බටර් මම අරන් තියෙනවා. මේ සැහැඳි 2ක් පමණ. ඒ වගේම මේ වගේ තැටියක් සමග මම අච්චුවක් අරන් තියෙනවා. අච්චුව නම් එච්චර ලොකු ප්‍රයෝජනයක් නැහැ. ඒක උඩින් පොඩ්ඩක් තියලා අපිට මාක් කරගන්න තමයි මම නම් ඒක ගන්නෙ. මම ඒකින් නම් කපන්නේ නැහැ. ඊළඟට අපි කරන්නේ මෙන්න මේ වගේ අපේ අල ටික අතින් පොඩි කරගන්න උනත් පුළුවන්. මම නම් මේ විදිහට පොඩි කරගන්නවා. හොඳට පුංචිම කෑලි හිටියට කමන්නේ නැහැ. චූටි කෑලි වගේ. නමුත් අපිට හොඳට කැඩෙන ප්‍රමාණයට අපි අල ටික පොඩි කරගන්න ඕනේ. දැන් මේ වගේ අපි වාජනයකට දාලා අපේ ලිපේ තියෙන වාජනයට දාලා අපි ඒකට අපේ සීනි ග්‍රෑම් 500 දාගන්න ඕනේ. ඊට පස්සේ අපි හොඳට ඒක මිශ්‍ර කරන්න ඕනේ. දියාරු මිශ්‍රණයක් හැදෙනකම්. මේ වගේ හැඳි ගන්නකොට මේ වගේ දියාරු මිශ්‍රණයක් වෙනවා. මේකට වතුර දාලා නැහැ. වතුර චුට්ටක්වත් ඇඩ් කරලා නැහැ. ඒත් අලවල තියෙන වතුරත් එක්ක සීනි කොහොමද දිය වෙනවා. එතකොට වතුර ගතියක් ඇති වෙනවා. ඒ වගේ ඔන්න දැන් මම ලිපෙන් තියාගත්තා මේක. මේ විදිහට මේ ලිපෙන් තියාගත්තු ගමන්ම මේ විදිහට ඝන මිශ්‍රණයක් තියෙනවා. අපි බලමු. බොහොම අඩු ගින්දරේ අපේ මිශ්‍රණය ලිපේ තියෙන අතරතුර මම ඒක එහෙම තියෙන්නේ නැරලා අපේ මේ පෑන් එක පොඩ්ඩක් බටර් ගා ගන්න ගත්තා. මේක හොඳට බටර් ගා ගන්න ඕනේ. නැත්තම් මේ අපේ මිශ්‍රණය ඒ වෙලාවට අපිට කරගන්න වෙලාවක් නැති වෙනවා. මොකද ඉක්මනින් හයි වෙන නිසා. ඒ අතරතුරම අපි අපේ මිශ්‍රණයට බටර් මේ සැහැඳි 2 දාගන්න ඕනේ. ඒකට ඔයගොල්ලන්ට බටර් දාන්න බැරි නම් දාන්න පුළුවන් කම නැත්නම් මාගරින් උනත් දාගන්න පුළුවන් මේ සැහැඳි 2ක්. මම නම් දාගත්තේ බටර්. මේ විදිහට හැඳි ගන්න ඕනේ දිගටම දැන්නම්. අතරතුර අපි තලාගත්තු කරද මුංගු ටිකත් මේකට දාගන්න ඕනේ. අපේ බටර් එකත් තාම දිය වෙලා නැහැ. නමුත් ඒක දිය වෙනවා ඉක්මනින්. මේ විදිහට මේ අපේ මිශ්‍රණය පැය භාගයක විතර පස්සේ මේ අපේ මිශ්‍රණය දැන්
විනාඩි 45ක් වගේ වෙනවා මේ වෙලාවේ. දැන් නම් පැයකට ආසන්නයි. දැන් නම් ගොඩක් පදමට ලං වෙමින් තියෙන්නේ. දැන් අපේ පදම හරි අපි පෑන් එකට දාගමු මේක. මේ විදිහට. දැන් ඉතින් මම මගේ කටර් එක පාවිච්චි කරලා මේකේ ප්ලේසස් මාක් කරගන්නවා. මේකෙන් කපන්න බෑ. කපනකොට උඩට නිකන් මිරිකිලා වගේ එනවා. එතකොට කැතයි. ඒ නිසා මම කරන්නේ එකෙන් මාක් කරගන්නවා. පිහියෙන් තමයි කපන්නේ කොහොමද මේක. මේ විදිහට මාක් කරගන්නවා. ලස්සනට ගානට එනවා හැබැයි එකෙන්. ඔන්න ඉතින් අපේ අල ටොෆී එක අපි හදාගෙන ඉවරයි. මේ වගේ මද රස්තු වෙලාවට කපලා මේක කැවරි කරගන්න. නැත්තම් මේක කපන්න අමාරුයි. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේක හරිම රස කෑමක්. සාමාන්‍ය කිරි ටොෆී පොල් ටොෆී වලට වඩා ඇත්තටම අල ටොෆී එක ගොඩක් රසයි. එහෙනම් ඔයාලත් හදලා බලන්න. අමතක කරන්න එපා මාව subscribe කරන්න. ඒ වගේම ඔයාගේ යාළුවොත් එක්කත් බෙදා ගන්න මගේ රෙසිපිස්. එහෙනම් මම ගිහින් එන්නම්. සුබ දවසක්. බයි.